ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ අවර්ණ එකක් නැතුව ඒ වගේම විතර බට පාවිච්චි කරන්නේ නැතුව ගොඩක් රසට ලේසියෙන්ම චොක්ලට් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ඒ වගේම ගොඩක් අඩු කාලෙකින් අපිට මේක ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් කේක් ට්‍රේ පාවිච්චි කරන්නෙත් නෑ. අපි එහෙනම් බලමු ගොඩක් රසට ලේසියෙන්ම මේ චොක්ලට් කේක් එක හදාගන්නේ කොහොමද කියලා. මම මුලින්ම මෙතන පාන් පිටි ලෑස්ති කරගෙන තියෙනවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ වගේම මෙතන සීනි කුඩු කරලා අරගෙන තියෙනවා. ඊට අමතරව මෙතන එලවල තෙල් අරගෙන තියෙනවා. ඔයාලා ගාව බටර් තියෙනවා නම් බටර් එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව කොකෝ පවුඩර්, බේකින් පවුඩර් සහ වැනිලා අරගන්නවා. ඒ ඔක්කොම ලෑස්ති කරගත්තන් පස්සේ අපි කේක් එක හදන මග් එකකට හරි එහෙම නැත්නම් පොඩි භාජනයකට හරි අපේ පාන් පිටි ටික මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම අපි කුඩු කරගත්ත සීනි, ඊට අමතරව චොකලට් පවුඩර්, එහෙම නැත්නම් කොකෝ පවුඩර්, ඒ වගේම බේකින් පවුඩර්, ඊට පස්සේ වැනිලා ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම අපේ එලවලු තෙල් ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලා ගාව බටර් තියෙනවා නම් බටර් එකතු කරගන්න. ඒ ඔක්කොම ටික එකතු කරගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් කලවම් කරගන්න ඕනේ යාළුවනේ. මම මෙතනදී එලවලු තෙල් එකතු කරගත්තේ මේ සැහැඳි එකයි. ඊටු ටික මේ ටික හොඳින් කලවම් වුණාන් පස්සේ එකතු කරගන්නවා. ඔයාලට මේකට පිරිසිදු පොල් තෙල් උනත් එකතු කරගන්න පුළුවන් යාළුවනේ. අනිවාර්යයෙන්ම පාට සුවඳ නැති පොල් තෙල් එකතු කරගන්න. ඒ වගේම තමයි මේක ටිකක් ඝනකම වැඩි වගේ නම් වතුර මේ සැහැඳක් උනත් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ අපි මේක හදාගන්නේ බිත්තර එකතු කරගන්නේ නැතුව. ඔයාලට බිත්තරයක් එකතු කරගන්න පුළුවන් නම් මීටත් වඩා ගොඩක් රසට මේ කේක් එක හදාගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා යාළුවනේ අපේ මිශ්‍රණය ගොඩක් හොඳට ඇවිල්ලා තියෙනවා. ඔයාලා මග් දෙක තුනක හදනවා නම් වෙන වෙනම හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ තනි භාජනයක හදලා ඔයාලට අවශ්‍ය මග් ගන්නට ඒ ටික එකතු කරගන්න පුළුවන්. එකතු කරගෙන එහෙම හදාගන්නත් පුළුවන්. දැන් මම මේ විදිහට මග් එකට අපේ මිශ්‍රණය එකතු කරගන්නවා. දැන් ඔයාලට පේනවා අපේ මිශ්‍රණය හොඳින් කලවම් වෙලා තියෙනවා. ඒකත් එකතු කරගත්තන් පස්සේ යාළුවනේ මම මේ විදිහට පොඩි චොකලට් කෑලි දෙකක් මේක මෙතන එකතු කරගන්නවා. පොඩ්ඩක් ලාවා කේක් එක වගේ හදා ගන්න ඕන නිසා. ඒ වගේම තමයි ඔයාලා මේක එකතු කරගෙන ඉද්දී යාළුවනේ කෝප්පියෙන් ගොඩක් උඩට ගෙන එකතු කරගන්න එපා. භාගයක් වගේ ප්‍රමාණයකට එකතු කරගන්න. නැත්තම් නිකන් බිම්මල පොලේ ගෙවුවා වගේ කේක් එක හැදුනන් පස්සේ උඩට බිම්බලා එනවා. මග් එකට අපේ මිශ්‍රණය එකතු කරගත්තන් පස්සේ මම මේ විදිහට භාජනයේ ලිපේ තියලා අපේ මග් එක රඳවන්න පුළුවන් විදිහට මේ වගේ පොඩි ආධාරයකුත් ඒක උඩින් තියාගත්තා. ඊට පස්සේ පරිස්සමට අපේ මග් එක මේක උඩින් තියාගෙන මේක හොඳින් වහලා විනාඩි 10ක් 15ක් හොඳට රත් කරගන්න යාළුවනේ. අපි වතුර නොදා තමයි මේක රත් කරගන්නේ. මේ තියෙන යාළුවනේ විනාඩි 10කට විතර පස්සේ අපේ කේක් එක දැන් මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන්ම හදාගත්ත අපේ මග් කේක් එක. අනිවාර්යෙන් ඔයාලත් හදලා බලන්න. ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේක ගොඩක් රසට හදාගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි. දීපීටයි මං ගියා.